Hello guys, ඔන්න වැලන්ටයින් ඔෆර් එකක් අරන් ඇවිල්ලා තියෙනවා Pinky Secret අපි වෙතින් ඔයාලට. ඉතින් ගොඩාක් මගේ රීස්ටොක් මේ අවුට් ඔෆ් ස්ටොක් වෙලා තිබ්බා මෙන්න මේ වගේ නයිට් ක්‍රීම් එක. මොකද ගොඩ දෙනෙක් ගත්තා. මේ වෙනකොටත් ගොඩාක් අයට හොඳ රිසල්ට් තියෙනවා. මේ ඩිස්ප්ලේ එකේ දාලා තියෙන්නේ කස්ටමර් ෆීඩ්බැක් එකක් තමයි. ඉතින් කිසිම ෆිල්ටර් එකක් නැතුව තමයි මම මේ වීඩියෝ එක වුණත් කරන්නේ. මේ සැරේ අපි ඔයාලට ෆේස් ක්‍රීම් එක සයිසස් දෙකකින් ගෙනල්ලා තියෙනවා. ඒ හින්දා ඕනම කෙනෙක්ට ගන්න පුළුවන් කියලා මං හිතනවා. අපේ ෆේස් ක්‍රීම් එක මේක ඔයාලට මාසයක් යූස් කරන්න පුළුවන්. ඒ වගේම මේක මාස දෙකක් ඔයාලට යූස් කරන්න පුළුවන්. ඒ වගේම බොඩි ලෝෂන් එකෙත් අපි ප්‍රයිස් වෙනස් කරලා තියෙනවා මං කලින් කිව්වා. ඒ වගේම අපේ සෙට් එකේ එනවා ඩාර්ක් ස්පොට් ෆේස් ක්‍රීම් එක, සීරම් එක. මේක පිම්පල් මාක්ස් වලට, පිග්මන්ටේෂන් වලට, ස්කින් කලර් එක වැඩි කරගන්න ගොඩක් හොඳයි. ඒ වගේම අපේ ෆේස් වොෂ් එක, ෆේස් වොෂ් එකෙන් ඔයාලගේ ස්කින් එකේ තියෙන ඔයිලි ගතිය සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා පිම්පල්ස් එන එක නතර කරලා ස්කින් එක ක්ලියර් කරගන්න පුළුවන්. ඒ වගේම අපේ නයිට් ක්‍රීම් එක ගැන කතා කරොත් එහෙම ඔයාලට නයිට් ක්‍රීම් එකෙන් අනිවාර්යයෙන්ම ගාපු දවස් තුනකින් ඔයාලගේ මූණේ සම්පූර්ණ ක්ලියර් එකක් බලා ගන්න පුළුවන්. පිම්පල්ස් අඩු වෙලා ස්කින් කලර් එක වැඩි කරගන්න, මූණේ මැරුණු සම ඉවත් කරගන්න, පිග්මන්ටේෂන් පිම්පල් මාක්ස් වලට ගොඩාක් හොඳයි මේ නයිට් ක්‍රීම් එක. ඉතින් මේක සයිසස් දෙකකින් එනවා. ඔයාලට ගන්න පුළුවන් එකත් අපෙන්. ඒ වගේම අපේ බොඩි ලෝෂන් එක. ඔයාලගේ රෑෂස් තියෙනවා නම් ස්ට්‍රෙච් මාක්, ඒ වගේම ඩ්‍රයි ස්කින් එකට හමේ කොරළ තියෙනවා නම්, අවුවට පිච්චුන ගතිය තියෙනවා නම්, ඒ වගේම ස්කින් කලර් එක ග්ලෝ කරගන්න පුළුවන්. මේ හැමදේම බ්ලීචින් මර්කරි කිසිම දෙයක් අඩංගු වෙලා නෑ. දාලා තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් පවා අපි දාලා තියෙනවා. මේකේ අන්තර්ගත වෙලා තියෙන්නේ ෂියා බටර්, මැංගෝ බටර්, ඒ වගේම ඇල්ෆා ආබුටින්, ග්ලූටතයෝන්, කොලජන්, විටමින් C, නයිසිනමයිඩ් මේ වගේ කොස්මැටික් ග්‍රේඩ් එකේ හොඳම ඉන්ග්‍රීඩියන්ට්ස් දාලා තමයි අපි මේ ප්‍රොඩක්ට්ස් ඔයාලගේ අතට ලබා දෙන්නේ. ඉතින් කස්ටමර් ෆීඩ්බැක් එකකුත් දාලා තියෙනවා වීඩියෝ එක අවසානයේදී ඔයාලට බලන්න පුළුවන්. ඉතින් ඔයාලට සති දෙකක් ඇතුළත ඔයාලගේ මූණේ පැහැදිලි වෙනසක් සහ ස්කින් කලර් එක ග්ලෝ කරගන්න කැමති අය අපිත් එක්ක එකතු වෙන්න වැලන්ටයින් ඔෆර්ස් ගොඩාක් තියෙනවා. WhatsApp එකට මැසේජ් එකක් දාලා වැඩි විස්තර දැනගන්න පුළුවන්.